පළමුවෙන්ම අපි මේ ගොඩ නැගෙන පස්වෙනිදා සන්ධානයට සුබපතන. දෙවනුව මොකද මේ සන්ධානය කියලා අපි පැහැදිලි කරගන්න ඕනේ. මේ සන්ධානය තමයි දැනට පාර්ලිමේන්තු ආණ්ඩුව ඇතුළේ ඉන්න පක්ෂම ජනවාරි 8 වෙනිදා හංසයාගේ ලාංඡනයට යටතේ එකතු වෙච්ච පක්ෂ වලින් කණ්ඩායමක් නැතුව ඉතුරු කණ්ඩායම නිල සන්ධානයකට එළඹීම. දැන් නිල සන්ධානයක් නැහැ. මේක අලුත් දෙයක් නෙමෙයි. අර සමහර ගම්වල ප්‍රාදේශීය ලේකම්වරු කරනවා විවාහ නොවූ පැරණි ජෝඩු වයසක ජෝඩු විවාහ කරනවා. ඒ වෙනුවෙන් ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල මැදිහත් වීමක් කළා. ඒ පැරණි වයසක නිල වශයෙන් විවාහ නොවූ නෛතිකව විවාහ නොවූ ජෝඩු විවාහ කරනවා. ඇතර මේ පස්වෙනිදා සන්ධානයෙන් මට පේන්නේ එහෙමයි. අර උප්පැන්න සහතිකයක් දෙනවා විවාහ වෙලා ඉන්න කණ්ඩායමට. එසා අලුත් දෙයක් මෙතනින් බලාපොරොත්තු වෙන්න එපා. අලුත් කිසිම දෙයක් මේකෙන් ලැබෙන්නේ නැහැ. හැබැයි මොකක් වුණා? අපේ එක්සත් ජාතිපක්ෂයේ ජනාධිපති අපේක්ෂක කවුද කියලා කියන එක ප්‍රශ්නයක් නෙමෙයි. හැබැයි අපි කියන්නේ මේරට මුහුණ දීපු අර්බුදයෙන් ගොඩගන්න ශක්තිමත් අපේක්ෂකෙක් හැම පක්ෂකෙම ඉන්නට ඕන. එතන අපේ යෝජනාව. දැන් අපිට පේනවා ලොකු යුද්ධයක් පේනවා. සිරිකොත ඇතුලේ කඩු මදිනවා, පිහි මදිනවා, දුනු මානනවා, ඊතලා අමුණනවා පේනවා අපිට දැන්. හැබැයි අපි ඊටාම සහෝදරත්වයෙන් ඉල්ලීමක් කරන්න කැමතියි. තමනාසලා අපේක්ෂක වෙනුවෙන් රණ්ඩු වෙන්න එපා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සහ ඒකාබද්ධ විපක්ෂය ආදර්ශයට ගන්න අපිට එක අපේක්ෂකයා ඉන්නේ. ආදර්ශයට ගන්න. ඒ නිසා අපි ගෞරවයෙන් ඉල්ලීමක් කරනවා. පක්ෂේ නායකතුමයි, පක්ෂේ නියෝජ්‍ය නායකතුමයි, පක්ෂේ උපනායකතුමයි, කතා නායකතුමයි, මේ හතර දෙනාම එකට ඉඳලා එකට වාඩි වෙලා හොඳම අපේක්ෂකයා තෝරගෙන අන්නේ හොඳම අපේක්ෂකයා අපිට දෙන්න. අපේ අපේක්ෂකයට දේශපාලන පරණ්ඩල් අවශ්‍ය වන්නේ නැහැ. අපි ඊටාම ගෞරවයෙන් එක්සත් ජාතික පක්ෂයෙන් ඒ ඉල්ලීම කරමින්